අද වීඩියෝ එකෙන් කැම්පස් එකේ ගෙවෙන දවස් කොහොමද කියලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ කැම්පස් එකේ මං කරපු දේවල් එකතු කරලා පොඩි වීඩියෝ එකක් හැදුවා. කැම්පස් එක කියන්නේ අපේ ජීවිතේ එක කඩඉමක්. දෙමාපියන්ගෙන් වෙන් වෙලා හොස්ටල් එකේ යාළුවෝ එක්ක ගෙවෙන වෙනම ජීවිතයක්. අපිට ජීවිතේ කැම්පස් එකේ ගන්න අත්දැකීම් ගොඩක් වටිනවා. ඉතින් ඒ අත්දැකීම් එකතු කරගන්න අනිවාර්යයෙන්ම කැම්පස් එකට යන්නම ඕනේ. මේ විදිහට තමා අපේ කැම්පස් එකේ දවස් ගෙවෙන්නේ. වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. එතකන් සතුටින් පරිස්සමින් ඉන්න.